ඇති මෙම රථගාල් වල හිමිකරුවන්ගෙන් නැත්නම් මේ රථ වාහනයක් ගාල් කිරීම හරහා මේ යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයට කිසියම් මුදලක් එකතු වෙනවා කියලා. එහෙම හිතෙනවා නම් ඒක හිතීම පවා ඇත්තටම කනගාටු වෙනවා. මේ දැවැන්ත නිර්මාණය ඉදි කරන්නටත් ප්‍රදර්ශනයටත් අපි ඔබේ සත පහක මුදලක් ලබා ගත්තේ නැතිකොට අපි කොහෙත්ම ඔබේ රථ වාහනය ගාල් කිරීමෙන් මේ යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයේ කිසිම තරුණයෙක් එම මුදල් වලින් යැපෙන්නේ නැති බව ඉතාමත් කාරුණිකව සිහිපත් කරනවා. සියලුම රථ වාහන හිමිකරුවන්ට වගේම ඒ රථ වාහන පැමිණ සිටින සියලුම බැතිමතුන්ට. එහි රථ ගාල් වල එම හිමිකරුවන්ගේ මෙම දැවැන්ත නිර්මාණය වෙනුවෙන් කිසිදු මුදලක් අය නොකරන බවට මතක් කරමින් මා විශේෂයෙන් මේ මොහොතේ සිහිපත් කරනවා, මතක් කර සිටිනවා එම රථගාල් වල සියලුම හිමිකරුවන්ට අප සංවිධායක මණ්ඩලයෙන් ලබා දී තිබෙන එම.